ඔන්න බලන්න මේ මල්ලිට මාර කරදරයක් වෙලා තියෙන්නේ. පට්ට ගානක් වියදම් කරලා මේ බයික් එක හැබැයි ටොප් කන්ඩිෂන් තියෙනවා. මේ අඩුවට දෙනවලු කොල්ලට පොඩි මුදල් හදිසියක් හින්දා. මල්ලි කීයටද වැඩි මේ බයික් එක ගත්ත කිව්වා ඔයා? 1.30ට. 1.30ට ගත්තේ කොහෙන්ද? ඇඹිලිපිටිය. ඇඹිලිපිටිය 1.30ට ගත්තා. ඊට පස්සේ ඔයාට හදන්න කීයක් ගියාද? 75. 75. 1.30 75 කීයද වැඩි? 1.30 75? දෙක දෙකයි 2,05,000ක් වියදම් කරලා මෙන්න මේ බයික් එකට. මේ ඇත්තටම මේ කොල්ලා පව් ඉතින් මාර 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 අසාධාරණ කරලා ඉතින් මල්ලි වැඩේ අසාධාරණයි නේ. ඉතින් ඒ වුණාට මේ කොල්ලා මේ එහෙම ගාණක් කියන්නේ බොහොම සාධාරණ ගාණක් කියන්නේ 80ක් 90ක් වගේ තමයි කියන්නේ. ඔන්න කාට හරි ඕන කෙනෙක් ඉන්නවා නම් මෙන්න මේ බයික් එක මං ගාව තියෙනවා. වටිනවා, ඇත්තටම වටිනවා බයික් එක. මේ මම ස්ටාර්ට් කරලා බාන්නෙත් නැතුව තියාගත්ත වැඩේ කරලා දෙන්නම් කියලා. මොකද ඇත්තටම මේ හොඳ කන්ඩිෂන් තියෙනවා කොල්ල හොඳට හදලා. මල්ලි ඔයා කියන්නකෝ මේ බයික් එකේ දැන් තියෙන තත්ත්වය ගැන. නෑ සුපිරියට තියෙනවා. සුපිරියටම තියෙනවානේ නේ. සුපිරියට කියන්න වැඩිව මෙන්න මේ බලන්න මේ අලුත්ම ටයර් දෙකක් දාලා මේ කොල්ල. මොකද කොහොම? ෂා ලස්සනයි ලයිට් හයි කරලා. ඊළඟට පිටිපස්සේ ඇලෝ වීල් එකක් දාලා කොල්ල වරට වියදම් කරලා සුපිරියට හදලා තියෙනවා. චීස් වගේ පදින්න ඕන හොඳ ලොන්සින් එකක් හොයනවා නම් අඩුවට මෙන්න බයික් එක.